ඔයා කවදා හරි කෑම උයලා තියෙනවද? ඔයා ගෘහණියක් නම් අනිවාර්යයෙන්ම හැමදාම ඔයා කෑම උයනවා ඇති. ඉතින් කෑම උයද්දි ඔයාට වැදගත්ම වන ඉංග්‍රීසි වචන මොනවද? ඔයා කෑම උයන එක සම්බන්ධයෙන් යාළුවොත් එක්ක සමාජයේ ඔයා හම්බෙන අයත් එක්ක කතා කරලා තියෙනවද? ඉතින් අද ඉඳන් ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් කතා කරන්න ඔයා කෑම උයන එක සම්බන්ධයෙන් දින සියලුම වචන. ඉතින් මේ සියලුම වචන මම උදාහරණත් එක්ක මේ තනි වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. ඉතින් මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙයි. දැම්ම ලයික් එකක් දාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හැම විනාඩියක්ම ඉතාමත්ම වැදගත්. එහෙනම් අපි යමු ඉංග්‍රීසියෙන් කෑම උයන්න. බ්‍රේක් කියන වචනේ අපි කෑම උයද්දි පාවිච්චි කරන්නේ ඇයි? බ්‍රේක් කියන්නේ කඩලා දානවා, බිඳලා දානවා කියන එක. ඔයා බිත්තර කඩනව නේද? ඉතින් බිත්තර කඩනවට අපිට බ්‍රේක් කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. ඕනම දෙයකට වාට කුස්සියේදී මේ බ්‍රේක් කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් වැඩිපුරම වල බිත්තර කඩන අවස්ථාවකදී වගේ තමයි මේ බ්‍රේක් කියන වචනේ පාවිච්චි කරන්න යෙදෙන්නේ. She breaks 2 eggs into a bowl. bowl කියලා කියන්නේ වාචනයකට ඇය බිත්තර දෙකක් කඩලා දානවා වාචනයට. melt කියන්නේ දිය වෙලා යනවට, උණු වෙලා ගලාගෙන යනවට තමයි melt කියලා කියන්නේ. ඔයගොල්ලෝ දැකලා තියෙනවා අයිස්ක්‍රීම් ඒ වගේම කේක් වගේ දේවල් දිය වෙලා වැක්කිරෙනවා. ඉතින් melt කියන්නේ අන්න ඒකට. අපි බලමු උදාහරණය. Melt the chocolate and allow it to cool slightly. මේ chocolate එකට දිය වෙලා යන්න දෙන්න. ඊට පස්සේ හිමින් ඒක cool වෙන්න දෙන්න කියන එක තමයි මෙතෙන්දි කියන්නේ. melt කියන වචනේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයා cooking කරද්දී. ස්ප්‍රෙඩ් කියලා කියන්නේ පැතිරෙනවට කියලා ඔයා අහලා ඇති. මෙතෙන්දී අපි ස්ප්‍රෙඩ් කියන එක පාවිච්චි කරන්නේ ඇයි? අපි මොකක් හරි දෙයක් තව මතු පිටක් මත අතුරනවා නැත්නම් ගානවා, තුනී කරනවා කියන එකට අපිට ස්ප්‍රෙඩ් කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පාන් කාලා ඇති නේද ජෑම් එක. ඉතින් මේ පාන් උඩ ජෑම් අතුරනවට අපි කියන්නේ ස්ප්‍රෙඩ් කරනවා කියලා. මේ උදාහරණේ තියෙන්නේ අන්න ඒකම තමයි. He spread some strawberry jam on his toast. ඔහුගේ පාන් පෙත්ත මත strawberry jam ටිකක් ගෑවා. layer කියලා කියන්නේ එක එක තට්ටු කෑම උඩට අතුරන එක. ඔයගොල්ලෝ කේක් එකක් ගත්තොත් ඔයාලට බොහෝ දුරට මෙහෙම layers කිහිපයක් බලා ගන්න පුළුවන්. මුලින්ම බටර් තියෙනවා, ඊට පස්සේ chocolate තියෙනවා, ඊට පස්සේ fruit තියෙන්න පුළුවන්. මේ වගේ layers කිහිපයක් කේක් එක ඔයාලට බලා ගන්න පුළුවන්. බර්ගර් එක සාමාන්‍යයෙන් මෙහෙම layers කිහිපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයෙන් තියෙන්නේ මේ කේක් එකක් සම්බන්ධයෙන් this cake has a layer of fruit in the middle. මැද තියෙනවා මේ කේක් එකේ පළතුරු තියෙන layer එකක්. පළතුරු දාපු තට්ටුවක් අතුරලා තියෙන මේ කේක් එකේ මැද හරියට වෙන්නට. roll out කියලා කියන්නේ roll කරනවා නැත්නම් තලනවා. ඕගොල්ලෝ දැකලා තියෙනවා roll pin එක. roll pin එක පාවිච්චි කරලා මොකක් හරි roll කරනවා තලනවට තමයි roll out කියලා කියන්නේ. She rolls out the pastry on the flat surface. flat surface එක කියලා කියන්නේ පැතලි මතු පිටක්. ඕගොල්ලෝ දන්නවා අර කෙලවලු කපන්න පාවිච්චි කරන ලෑල්ලක් වගේ දෙයක මෙහෙම පැතලි මතු පිටක් තියෙනවා. ඉතින් මෙතන කියන්නේ ඇය තැලුවා නැත්නම් මේ roll එකෙන් roll කළා pastry එක flat surface එක තියලා. fry කියන්නේ බදිනවා. තෙල් දාලා යමක් බදිනවට තමයි fry කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. The fan was hot enough to fry an egg on. මෙතන fry on කියන වචනේ තමයි පාවිච්චි වෙලා තියෙන්නේ. fry කියන එකත් එක්ක plate එක නැත්තම් මේ pan එක හොඳටම ප්‍රමාණවත් වෙලා තිබ්බේ නැත්තම් හොඳටම රත් වෙලා තිබ්බේ egg එකක් බැද ගන්න තරමටම. පීල් කියන්නේ ලෙලි ගහනවා සුද්ධ කරනවට. මොකක් හරි පළතුරක් වෙන්න පුළුවන්, එළවලුවක් වෙන්න පුළුවන්. ඔයා ලෙල්ල ඉවත් කළා ලෙලි ගහනවට තමයි පීල් කියලා කියන්නේ. අපි බලමු උදාහරණය ටිකක් ලස්සන උදාහරණයක් තියෙන්නේ. As you peel away the onion skin, you will find another skin underneath. ඕගොල්ලෝ ලුණු සුද්ධ කරලා තියනවද? ලුණු සුද්ධ කරද්දි කඳුළුත් එනවනේ. ඉතින් ලුණු ලෙල්ල සුද්ධ කරනකොට ඔයාට ඒ ලෙල්ලෙන් පස්සේ තව ලෙල්ලක් හම්බෙනවා. මේ ස්කින් එකක් කියලා කියන්නේ ලෙල්ලට. ඉතින් ඒ ලෙල්ලෙන් පස්සේ අලුත් ලෙල්ලක් හම්බෙනවා. ඉතින් underneath කියලා කියන්නේ ඒ ලෙල්ලට යට අස්සේ තමයි තව ලෙල්ලක් ඔයාට අහුවෙන්නේ. ඉතින් ඒ කතන්දරේ තමයි මෙතන කියන්නේ. ඔයා ලුණු ගෙඩියක් ලෙලි ගහනකොට අනිවාර්යෙන් ඒ ලෙල්ලට යටින් තව ලෙල්ලක් තියෙනවා. ඒක තමයි මෙතෙන්දි කියන්නේ.
මික්ස් කියන්නේ කලවම් කරනවට. ಜಾති කිහිපයක් එකට කලවම් කරලා දේවල් හදනවනේ කේක් හදද්දිත් ඕගොල්ලෝ දන්නවා ಜಾති කිහිපයක් එකට කලවම් කරනවා. ඉතින් මික්ස් කරනවා කියන්නේ මෙන්න මේ දෙයට. After you have beaten the eggs, mix in the flour gradually. ඕගොල්ලෝ මුලින්ම බිත්තර කලවම් කරලා ඉන්න ඕනේ කේක් එකක් හදනවා නම්. ඊට පස්සේ ටිකින් ටික මේ gradually කියලා කියන්නේ ක්‍රමයෙන් ටිකින් ටික පිටි එකතු කරලා අරකට කලවම් කරන්න කියන එක. whip කියන්නේ තදින් කලවම් කරනවායි කියන එක. බීටරයක් ආධාර කරගෙන මේ ඔයගොල්ලෝ දැකලා තියෙනවා කේක් කලවම් කරද්දී අපි බීටරයක් පාවිච්චි කරනවා. මේ බීටරයක් වගේ දෙයක් ආධාර කරගෙන ටිකක් තදින් වේගෙන් කලවම් කරනවට තමයි whip කියලා කියන්නේ. I can easily whip up an omelette. මට පුළුවන් බොහොම පහසුවෙන් මේ ඔම්ලට් එක කලවම් කරගන්නට. saute කියලා කියන්නේ යන්තම් තෙල් දාලා බදිනවට. ඔයගොල්ලෝ දන්නවා ෆ්‍රයි පෑන් එක නැත්තම් එග් එකක් බදිනකොට අපි ගොඩාක් තෙල් දාන්න නැත්තම් සොසේජස් බදිනකොට ගොඩාක් තෙල් දාන්නේ නැහැ. යන්තම් ගෑවෙන්න තමයි තෙල් දාන්නේ. ඉතින් එහෙම බදිනවා තමයි මේ saute කියලා කියන්නේ. We should saute the onions for 5 minutes. Onion අපි විනාඩි 5ක් නැත්තම් මේ ලුණු විනාඩි 5ක් අපි ලාවට නැත්තම් යන්තම් තෙල් දාලා බැද ගන්න ඕනේ. ටේස්ට් කියන්නේ රස බලනවට. අපි කෑමක් හදලා ඒක හොඳයිද ලුණු ඇතිද කියලා රස බලන්න ඕනේ. ඉතින් ඒකට තමයි ටේස්ට් කියලා කියන්නේ. My mom tastes the soup for the lunch. මගේ අම්මා මේ සූප් එක රස බලනවා ලන්ච් එකට හදපු සූප් එක අම්මා රස බලනවා කොහොමද රසද කියලා. කට් කියන්නේ එළවලු කපනවට එළවලු හෝ පළතුරු වෙන්න පුළුවන් මොනවා හරි જાතියක් කපනවට තමයි කට් කියලා කියන්නේ. She cut the meat into small pieces. ඇය කැපුවා මස් කුඩා කැබලි වලට. උයන්න කලින් මස් පොඩි කැබලි වලට කපන්න බෑ. ඒ කතාව තමයි මෙතන තියෙන්නේ. චොප් කියන්නේ මොකද්ද? චොප් කියන්නේ පොඩි කෑලි වලට කපන එකට. සමහර එළවලු තියෙනවා ගොඩක් පොඩියට කපලා තමයි උයන්න ඕනේ. ඉතින් චොප් කරගන්නවා කියලා කියන්නේ පොඩි කැබලි වලට කපන එකට. Chop the carrots up into small pieces. කැරට් පොඩියට කපා ගන්න. ඔයා හිතන්නකො මෙතන උයන්න කලින් කියලා chop the carrot up into small pieces. මෙතන එහාට කරන්න කියන දේ කියලා නැහැ. හැබැයි මෙතන කියන්නේ කැරට් කෑලි ගොඩාක් පොඩියට chop කරගන්න කුඩා කැබලි වෙන්න කපා ගන්න කියලා. ස්ලයිස් වලට කපනවා කියන්නේ මොකක්ද? පෙති කපනවා කියන එක. පෙති වලට සමානව කපනවා කියන එක තමයි ස්ලයිස් වලට කපනවායි කියලා කියන්නේ. It's best to slice into a cake from the middle. ඔයගොල්ලෝ හරියටම කේක් කපලා තියනවද? මෙතන නම් කියන්නේ හොඳම ක්‍රමය තමයි කේක් කපන්න. කේක් එකේ මැද ඉඳලා දෙකට කපලා ඊට පස්සේ හතරට කපලා එහෙම කපන්න පටන් ගන්න කියන එක තමයි මේකේ කියන්නේ. ග්‍රේට් කරගන්නවා කියන්නේ මොකද්ද? පෙරන් ගන්නවා කුඩු කරනවා කියලා අහලා තියෙනවද? ග්‍රේට් කරන පොඩි උපකරණයක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් අවශ්‍ය දෙයක් පෙරන් ගන්න කුඩු කරන්න. ඉතින් ඒකට තමයි ග්‍රේට් කරනවා කියලා කියන්නේ. How about grating carrots for the salad tonight? කොහොමද කැරට් ග්‍රේට් කරලා ගත්තොත් අද රෑ සැලඩ් එකට? එහෙම හොඳයිද කියලා මේකෙන් අහනවා. බොයිල් කියන්නේ තම්බනවට. සාමාන්‍යයෙන් eggs ඔයා බොයිල් කරලා ඇති බොහොම පහසුවෙන් බොයිල් කරගන්න පුළුවන් දෙයක් තමයි eggs. ඒකම vegetable බොයිල් කරනවා. Can't you even boil an egg? මෙහෙම අහලා තියෙනවා ඔයාට ඇහිලා තියෙනවද? ඔයාට බිත්තරයක්වත් බදින්න බැයිද? අඩුම ගානේ බිත්තරයක්වත් බදින්න බැයිද? Can't you even boil an egg? ස්ටීම් කියලා කියන්නේ හුමාලයෙන් තම්බන එක. කලින් කතා කළේ බොයිල් කියන්නේ වතුරෙන් තම්බනවා කියන එක. මෙතන ස්ටීම් කරනවා කියලා කියන්නේ හුමාලය පාවිච්චි කරලා තම්බනවා කියන එක. අපි උදාහරණය බලමු. You should steam the carrots until they are just beginning to be tender. මේ tender කියන වචනේ වලට අලුත් වෙන්න පුළුවන්. හැබැයි බය වෙන්න එපා. මේක හුරු පුරුදු වචනයක් කරගමු. tender කියලා කියන්නේ මෘදු මොලොක් වෙනවා කියන එක. අර තැම්බෙන ගානට ආවට පස්සේ අපිට පුළුවන් ඒක තැම්බිලාද කියලා මොලොක් වෙලාද කියලා බලන්න. ඉතින් ඒකට තමයි tender කියලා කියන්නේ. අපි දැන් බලමු උදාහරණයේ තේරුම. You should steam carrots. ඔයා අනිවාර්යෙන්ම කැරට් තම්බ ගන්න ඕනේ. ඒවා beginning to tender. අර කන්න පුළුවන් ගානට මුදු මොලොක් වෙනකන් ඔයා ඒවා හුමාලයෙන් තම්බ ගන්න ඕනේ. පින්ච් කියන්නේ මොකද්ද? පින්ච් කියන්නේ ස්වල්පයක් දමනවා කියන එක. හිතන්න ලුණු ගොඩක් දාන්න නෑනේ. ගම්බිරිස් කුඩු පෙපර් ගොඩක් දාන්න නෑනේ. ඉතින් පින්ච් ටිකයි දාන්නේ. ඉතින් එහෙම දාන එකට තමයි මේ පින්ච් කියලා කියන්නේ. ස්වල්පයක් දමනවා. I pinch little salt into the soup. මම ලුණු ටිකක් දානවා සුප් එකට.
පෝ කියන්නේ වක් කරනවට මොකක් හරි දියරයක් ලික්විඩ් එකක් වක් කරනවට තමයි පෝ කියලා කියන්නේ. I split the juice while I was pouring it. හිතන්න ඔයා මොකක් හරි දෙයක් වක් කරනකොට ඔයාගේ අතින් ඒක හැලෙන්න පුළුවන්, විසිරෙන්න පුළුවන්. මෙතන තියෙන්නේ එහෙම කතාවක්. I split the juice. මම juice එක හැමතැනම හලා ගත්තා while I was pouring it. මම ඒක වක් කරන අතරතුරේදී. Add කියන්නේ එකතු කරනවට, අලුතෙන් දෙයක් එකතු කරනවට තමයි add කියලා කියන්නේ. I would like to add some pepper to the bean curry. මම කැමති තව ටිකක් එකතු කරන්න ගම්බිරිස් ටිකක් මගේ මේ bean curry එකට, බෝංචි මාළුවට තව ටිකක් ගම්බිරිස් එකතු කරගන්න කැමතියි. බාබකියු කියනකොටම ඔයාට මොකද්ද මතක් වෙන්නේ? මස් පුච්චන එක නේද? හැබැයි බාබකියු කියන්නේ ඕනම දෙයක් පුළුස්ස ආහාරයට ගන්න එකට ඉංග්‍රීසියෙන් කියන වචනේ. මේක මස් වෙන්න පුළුවන්, එළවලු වෙන්න පුළුවන්, මාළු වෙන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නෑ. අපි ගොඩක් අය කරන්නේ මස් පුච්චලා කන එක. ඉතින් බාබකියු කියන්නේ අන්න ඒකට. බලන්න උදාහරණය. If the weather is fine, කාලගුණය හොඳයි නම්, ගොඩක් බාබකියු දාන්න ගිය ඇතුළේ නෙමෙයිනේ එළියේනේ. ඉතින් කාලගුණය හොඳයි නම් we will barbecue in the garden. අපිට පුළුවන් වත්තේදී නැත්තම් garden එකට වෙලා මේ විදිහට බාබකියු දාගෙන ආහාර ගන්න. රෝස්ට් කියන්නේ රෝස් වෙන්න බදිනවා කියන එක. ගොඩක් කර වෙන්න බදින එකට තමයි රෝස්ට් කරනවා කියලා කියන්නේ. ලාවට බදින එක නෙමෙයි, ගොඩාක් කර වෙන්න හැපෙන්න බදින එකට තමයි රෝස්ට් කරනවා කියලා කියන්නේ. ඔයගොල්ලෝ රෝස්ට් චිකන් ගැන ගොඩක් අහලා ඇති. ඉතින් උදාහරණයක් තියෙන්නේ අන්න ඒක. Are you going to roast the chicken? ඔයා චිකන් රෝස්ට් කරන්නද හදන්නේ? Are you going to roast the chicken? බේක් කියන්නේ පුලුස්සනවා කියන එක. සාමාන්‍යයෙන් කේක් ඒ වගේම පාන් වගේ දේවල් අපි බේක් කරලා තමයි ආහාරයට ගන්නෙ. උදාහරණයක් බලන්න. Nowadays I bake my own bread rather than buy it. මේ දවස් වලට ගැලපෙන උදාහරණයක්. අපිට දේවල් මිලදී ගන්නවට වැඩිය හොඳයි අපිම ඒ දේ හදාගන්න එක. මේ දවස්වල I bake my own bread. මම්ම තමයි මගේ පාන් හදාගන්නේ rather than buy it. ඒවා මිලදී ගන්නවට වඩා ඒක හොඳ දෙයක්. ස්ටර් කියලා කියන්නේ කලවම් කරනවා, හැඳි ගන්නවට තමයි ස්ටර් කරනවා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් තේ එකක් හැදුවොත්, සාමාන්‍යයෙන් ව්‍යංජනයක් හැදුවොත් ඔයාට හැඳි ගන්න සිද්ධ වෙනවා, කලවම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ස්ටර් කියන්නේ අන්න ඒකට. I need a teaspoon to stir my tea. මට අවශ්‍ය කරනවා තේ හැන්දක් මගේ තේ එක කලවම් කරගන්නට. I need a teaspoon to stir my tea. මිත්‍රෝනි, මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයා උයන එක සම්බන්ධයෙන් කාත් එක්ක හරි කතා කරනවා නම් ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක යාළුවයට බලන්න ෂෙයා කරගන්න. මොකද එයාටත් වැදගත් වෙයි. යක් ඔස්සේදී කරන හැම දෙයක්ම ඉංග්‍රීසියෙන් මේ විදිහට කතා කරන්න ලැබෙන එක සම්බන්ධයෙන්. ඔයාගේ ලයිෆ් එකේ උදාහරණත් එක්ක සම්බන්ධ කරලා මේක අනිවාර්යයෙන් ප්‍රැක්ටිස් කරන්න. එහෙනම් අදට ගින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.